පාවිච්චි කරනකොට සැලකිලිමත් වෙන්න ඕන දේවල් කිහිපයක් ගැන. ඇත්තටම මම ඔයාලට කලින් වීඩියෝ එකේදීත් කිව්වා මේ රෙසින් කියලා කියන්නේ කෙමිකල් එකක්නේ. ඉතින් මේ කෙමිකල් එකක් පාවිච්චි කරනකොට අපි මොනවද අනුගමනය කරන්න ඕන ක්‍රියාමාර්ග ගැන තමයි මම අද කියලා දෙන්න යන්නේ. මේ කෙමිකල් එක ශරීරයට හිතකර නැහැ ඇත්තටම කිව්වොත්. ඒ නිසා මම මුලින්ම කියන්න ඕනේ රෙසින් වලින් නිර්මාණ කරනවා නම් පොඩි ළමයින්ට මේ රෙසින් කියන දේවල් දෙන්න එපා. ඒ වගේම ප්‍රෙග්නන්ට් අම්මලාට මේ රෙසින් කෙමිකල් එක සුදුසු නැහැ. ඒ වගේම පොඩි ළමයි ඉන්න පොඩි බබාලා ඉන්න අම්මලාට මේව සුදුසු නැහැ. ඒ වගේම ශ්වසන අපහසුතා තියෙන පුද්ගලයන්ට මේ රෙසින් කෙමිකල් එක සුදුසු නැහැ. ඉතින් මම කියන්න ඕනේ ඒ නිසා ඉතින් මේක පාවිච්චි නොකරත් බැහැනේ අපිට නිර්මාණ කරන්න. එතකොට අපි කොහොමද මේ කෙමිකල් එක ආරක්ෂිත ආකාරයෙන් පාවිච්චි කරන්න කියලා මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ග්ලව්ස් දෙකක් පාවිච්චි කරන්න, මේ සර්ජිකල් ග්ලව්ස් දෙකක් පාවිච්චි කරන්න, ඒ වගේම KN95 මාස්ක් එකක් පාවිච්චි කරන්න පුළුවන්, ගෑස් මාස්ක් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඇස් දෙකත් එක්කම ආවරණය වෙන්න. ඉතින් ඒව ගන්න මුලින්ම යන්න බැරි නිසා මම කියන්නේ මුලින්ම KN95 මාස්ක් එකක් පාවිච්චි කරන්න. ඒකත් එක්කම ග්ලව්ස් එකක් පාවිච්චි කරන්න. ඒ වගේම පුළුවන් නම් සේෆ්ටි ග්ලාස් එකක් පාවිච්චි කරන්න ඇස්වලට. ඒක වඩාත්ම ආරක්ෂිතයි කියලා මම හිතනවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ රෙසින් භාවිතා කරනකොට ඇති වෙන්න පුළුවන් අසාත්මිකතා මොනවද කියලා. ඒ කියන්නේ අපි ආරක්ෂිත උපක්‍රම යොදාගත්තේ නැත්නම් රෙසින් පාවිච්චි කරද්දී අපිට මොන වගේ අසාත්මිකතාවද ඇති වෙන්න පුළුවන් කියලා තමයි මම ඊළඟට කියලා දෙන්න යන්නේ. මේ දැවිල්ලක් වගේ එන්න පුළුවන් සමහර වෙලාවට අපි ග්ලව්ස් දෙකක් දාන්නේ නැතුව රෙසින් ඇල්ලුවොත් එහෙම අපේ සමේ දැවිල්ලක් වගේ එන්න පුළුවන්. එහෙම නැත්නම් සමේ නිතර අපේ ග්ලව්ස් නැතුව කෙමිකල් රෙසින් පාවිච්චි කරනවා නම් අපේ සම දුර්වර්ණ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමේ පිලිස්සීම් වගේ දේවල් ඇති වෙන්න පුළුවන් රෙසින් එක පාවිච්චි කරලා. ඒ වගේම ඇස් ඉදිමීම, තොල් ඉදිමීම වගේ දේවල් වෙන්න පුළුවන්. ඒක එක එක්කනාගේ ශරීරයේ තියෙන ප්‍රතිශක්තිකරණය මට්ටමත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. සමහර අයට ඒ වගේ රෝගීතා ලක්ෂණ පෙන්වන්නත් පුළුවන්. ඊළඟට මම කියන්න ඕනේ ඔයගොල්ලන්ට දැන් එහෙම රෙසින් එක පාවිච්චි කරද්දී අපි කියමුකෝ අපේ අතේ රෙසින් ගෑවුනොත් එහෙම අපි කොහොමද ඒව ඉවත් කරගන්නේ කියලා තමයි මම ඊළඟට කියලා දෙන්න යන්නේ. ඉතින් අතනකොත් රෙසින් අපේ ගෑවුනොත් අපි වතුරෙන් සේදුවා කියලා මේ රෙසින් ඉවත් වෙන්නේ නැහැ. රෙසින් කියලා කියන්නේ ඝන ද්‍රව්‍යයක්. ඉතින් ඒක එහෙම අපි පොල් තෙල් හරි වතුරෙන් හරි සේදුවා කියලා මේ රෙසින් කියන කෙමිකල් එක යන්නේ නැහැ. ඔයාලට කරන්න පුළුවන් ඇල්කොහොල් අධිකව තියෙන සැනිටයිසර් එකක් වගේ පාවිච්චි කරලා මේ රෙසින් අතේ තැවෙලා තියෙන රෙසින් ටික ඉවත් කරගන්න පුළුවන්. සමහර රෙසින් වර්ග පිළිකාකාරකයි කියලා කියනවා. ඒත් අපි හරියටම දන්නේ නැහැ. අපි පාවිච්චි කරන රෙසින් එක පිළිකාකාරකද නැද්ද කියලා කියන්න අපි දන්නේ නැහැ. ඉතින් මම කියන්නේ නිසා කෝකටත් තමන්ගේ ආරක්ෂාව ගැන හිතන එක හොඳයිනේ. ඒ නිසා මේ හැම වෙලේම ආරක්ෂිත උපක්‍රම පිළිපදින්න කියලා මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. අනිත් එක තමයි අපි රෙසින් මික්ස් කරලා අපි ඒකට ආර්ට් එකක් දාලා ඒක ඩ්‍රයි වෙන්න තියලා තියෙනවා. ඉතින් ওই ඩ්‍රයි වෙන්න තියලා තියෙන අතරතුර ඒ රෙසින් එකෙන් වායු බුබුලු පිට වෙනවා. අතන මේ ඒ රෙසින් එකෙන් ඒ පිට වෙන වායු බුබුලු අපේ ශ්වසනයට හොඳ නැහැ. ඉතින් ඒ නිසා හැම වෙලේම දාලා තියෙන ඩිසයින් එකක් නැවත බලනවා නම් මොන හරි රෙසින් ආශ්‍රිත වැඩක් කරනවා නම් අනිවාර්යයෙන්ම මාස්ක් එකක් පළඳින්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි තව දෙයක් මම මතක් කරන්න ඕනේ ෆිනිෂින් කරන එක ගැන. ෆිනිෂින් කරනකොට අපි සාමාන්‍යයෙන් පොඩි පීරක් වගේ එකක් යොදා ගන්නවා. අර වැලි කොලයක් වගේ දෙයකින් ෆිනිෂින් කරනකොට පොඩ්ඩක් ඩස්ට් එක එනවා. ඒ වගේම තමයි ඩ්‍රිල් කරනකොටත් ඒ වගේ ඩස්ට් එකක් එනවා. ඇත්තටම මේ ඩස්ට් එක හොඳ නැහැ. ශ්වසන පද්ධතියට මේ ඩස්ට් එක යන එක හොඳම නැහැ. ඉතින්
පුළුවන් තරම් මං කියන්නේ මාස්ක් එක පාවිච්චි කරන්න. ඒ වගේම මේක මම මේ ෆිනිෂින් කරන හැටි ඔයාලට කියලා දෙන්නම්. ඩස්ට් එක ගිහිල්ලා ශ්වසන පද්ධතියේ හිර වෙලා ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝග ඇති වෙන්න පුළුවන් ඔයාලට. ඉතින් ඒවා ගැන සැලකිලිමත් වෙන්න කියලා මම ඔයාලගෙන් ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ඉතින් රෙසින් කලාවට යොමු වෙන අලුතෙම පටන් ගන්න අයට මම මේ වීඩියෝ මාලාව ගේන්නේ. අද මගේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් මම පළවෙනි වීඩියෝ එකකින් කියලා දුන්නා අලුතෙන් මොන වගේ දේ අමුද්‍රව්‍යද අඩු වියදමකින් රෙසින් පටන් ගන්න කෙනෙක්ට මූලික වශයෙන්ම අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා. ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මම පහලින් link එක දාලා තියන්නම්. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දුන්නේ සෞඛ්‍ය ආරක්ෂිතව අපි කොහොමද රෙසින් කෙමිකල් එක පාවිච්චි කරලා නිර්මාණයක් කරගන්නේ කියන එක ගැන. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.